අයි කොහමද? අපේ කොමික් කැරක්ටර් ක්‍රියේෂන් කෝස් එකේ දෙවෙනි බැච් එක අපි ලබන මාර්තු මාසේ පටන් ගන්න ඉන්නේ. ඉතින් අපි ඕවර්ලුක් එකක් බලමු කොහොමද මේ කෝස් එක වෙන්නේ කියලා. ChatGPT use කරලා කැරක්ටර් ඩිස්ක්‍රිප්ෂන් එක ජෙනරේට් කරන්නේ කොහොමද? මොඩිෆයි කරන්නේ කොහොමද කියලා බලනවා. ඊට පස්සේ අපි බලනවා මයින්ඩ් මැප් එකක් කොහොමද අපි හදාගන්නේ. ඊට පස්සේ අපි ඒකට අවශ්‍ය Pinterest එකේ references හොයාගෙන ඒක කොහොමද අපි ඕගනයිස් කරගන්නේ කියලා බලනවා. ඊට පස්සේ අපි මේ තොරතුරු උපයෝග කරගෙන අපි බලනවා කොහොමද ඉනිෂියල් thumbnails කොහොමද අපි ඇඳගන්නේ කියලා. ඊට පස්සේ මේ thumbnails use කරලා අපි සිලෙක්ට් කරගන්නේ thumbnail එකෙන් කොහොමද sketch එකක් විදිහට develop කරන්නේ සහ color කරන්නේ කොහොමද කියලා අපි බලනවා. බලනවා character sheet එකක් කොහොමද හදාගන්නේ කියලා. ඉතින් එහාට අපි ChatGPT එකෙන් කොමික් එකක් ජෙනරේට් කරගෙන පොඩි ස්ටෝරි එකක් ඒක කොහොමද පැනල්ස් ඇඳලා ඒක කලර් කරන්නේ කියලා අපි බලනවා. ඕගලන් දැක්කා කොහොමද කෝස් එකේ අවුට්ලයින් එක කියලා. ඉතින් කැමති කට්ටිය ඉන්නවා නම් රෙජිස්ටර් වෙන්න. පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ මම රෙජිස්ට්‍රේෂන් ලින්ක් එක දාලා තියෙනවා. ඊට අමතරව තව ඩීටේල්ස් අවශ්‍ය නම් කෝස් අවුට්ලයින් එක ගැන Google Doc එකක් තියෙනවා. ඒකත් බලන්න. මම පහළ ලින්ක් එක දාලා තියෙනවා. ඉතින් බයි.